අද අපි කතා කරමු මොළේ ගෙඩි, එහෙමත් නැත්නම් මොළේ පිළිකා පිළිබඳව. මෙහි ප්‍රධානම රෝග ලක්ෂණ හිස රදය. දිනෙන් දින වැඩි වෙන, ඉවසා ගැනීමට නොහැකි පැරසිටමෝල් වැනි වේදනානාශක වලටවත් අඩු නොවන හිස රදයක්. අර හිරුවා රදය වාගේ එක දවසක් හිස රදේ තියෙනවා, ආය හිස රදේ නැති වෙනවා. ඒ විදිහට නෙමෙයි මේ හිස රදේ. මේ හිස රදේ ඔබට හැමදාම තියෙන්න පුළුවන්. ඒ වගේම මේ හිස රදයක් විශේෂයෙන් දක්නට ලැබෙන්නේ උදේ වරුවේ. ඔබ පාන්දර උදේ නැගිටිනවත් සමගම මේ හිස රදය දරුණු ලෙස ඔබට දැනෙනවා. මේ හිස රදයත් සමග වමනය, ඔක්කාරය ඔබට උදේ වරුවේ දක්නට ලැබෙනවා. ඒ වගේම ඔබගේ ඇසේ පෙනීමේ දුර්වලතා, බොඳ වී පෙනීම සහ දෙක දෙක පෙනීම වැනි ඇස ආශ්‍රිත රෝග ලක්ෂණ ඔබට දක්නට ලැබෙනවා. ඒ වගේම ඔබගේ පැත්තක් හිරිවැටීමක්, මුහුණේ පැත්තක් හිරිවැටීමක් සහ කනේ ගැටලුවක්, ශබ්දය ඇසීමේ ගැටලුවක් ඔබට දක්නට ලැබෙනවා. ඔබ ඇවිදින විට ඔබගේ බැලන්ස් එක නැති වෙනවා. ඔබ විසි වෙන්න යනවා වැනි රෝග ලක්ෂණ.